නිල දරිද්‍රතා රේඛාවනුව එක් පුද්ගලයෙකුගේ මාසික වියදම ඉහළ ගොස් ඇති බව ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව පවසනවා. එම දෙපාර්තමේන්තුව පෙන්වා දෙන්නේ මේ වසරේ ජනවාරි මාසය තුල එක් පුද්ගලයෙකුට සිය මූලික අවශ්‍යතා සපුරාලීම සඳහා මාසිකට අවශ්‍යවම වියදම සාමාන්‍යයෙන් රුපියල් 17,014ක් ලෙස ඉහළ ගොස් ඇති බවයි. පසුගිය වසරේ දෙසැම්බර් මාසයේදී එහි අගය 16,524ක් ලෙස සටහන් වී තිබුණා. එක් පුද්ගලයෙකුට තම මූලික අවශ්‍යතා සපුරා ගැනීම සඳහා මාසිකට වැය වෙන මුදල දිස්ත්‍රික් මට්ටමින් ගණන් බලා ඇති අතර වැඩිම වියදමක් දැරීමට සිදු ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කය තුල ජීවත් වන පුද්ගලයන්ට බවද එහි සඳහන්. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කයේ ඒක පුද්ගල මාසික වියදම රුපියල් 18,350ක්, ගම්පහ දිස්ත්‍රික්කයේ 18,256ක්, නුවරඑළිය දිස්ත්‍රික්කයේ 17,892ක් ලෙස එහි දැක්වෙනවා. අවම එක පුද්ගල වියදම මොණරාගල දිස්ත්‍රික්කයෙන් වාර්තා වන අතර එය 16,258ක්. නිල දරිද්‍රතා රේඛාව ජාතික පාරිභෝගික මිල දර්ශකයට අනුව ජාතික හා දිස්ත්‍රික් මට්ටම්වල මිල වෙනස් වීම සැලකිල්ලට ගනිමින් සකස් කරනු ලබනවා. මේ අතර රෝසලුණු සඳහා පනවා තිබූ විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද අඩු කිරීමට කටයුතු කළ බව රාජ්‍ය අමාත්‍ය රංජිත් සෙඹලාපිටිය පවසනවා. ලොකුලුණු වල මිල ශීඝ්‍ර ඉහළ යෑමක් තියෙනවානේ. ඒකට ප්‍රධානතම හේතුව තමයි ඉන්දියාව ලොකුලුණු අපනයනය නවත්තලා තියෙනවා. රෝසලුණු කියන්නේ බීලුණු වලට තියෙන ඉතාම හොඳ ආදේශකය. රෝසලුණු වලට තිබුණා රුපියල් 80ක විශේෂ වෙළඳ භාණ්ඩ බද්දක්. ඒක අපි රුපියල් 10 දක්වා අඩු කරා. ඒකේ අරමුණ තමයි මේ අසීමිතව නැගලා තියෙන ලොකුලුණු මිල සාධාරණ තැනකට ගේන එක. උත්සව සමයේ වෙළඳ පොළ තුල හාල් හිඟයක් පෙන්වා හාල් ආනයනය කිරීමේ රජයේ සූදානමක් පවතින බවයි අනුරාධපුර පැවති මාධ්‍ය හමුවකදී ජාතික ගොවිජන එකමුතුවේ සභාපති අනුරාධ තෙරණකෝන් පවසන්නේ. හාල් කිලෝ එකක් ආනයනය කිරීමේදී රුපියල් 65ක විශේෂ වෙළඳ බද්දක් පනවලා තිබුණා. අද ඒ වෙනකොට මේ 65 වෙනුවට මුදල් අමාත්‍යාංශ මගින් රුපියල දක්වා ආනයන බද්ද අඩු කරලා තිනවා. 23 24 මාස් කන්නේ වී ටික විකුණ ගන්න බැරුව ගොවියෝ ඉන්නවා. වී වලට සහතික මිලක් නැහැ. මුදල් අමාත්‍යාංශෙන් ඒ ආසේ ඒක දන්නේ නැද්ද? කෘෂිකර්ම අමාත්‍යවරයා මහින්ද අමරවීර ඇමෙතුමා කිව්වා සහලෙන් අපේ රට සුවම් පෝෂිතයි කියලා. එහෙනම් අහවල් කෙංගෙඩියකටද මේ 65ක තිබ්බ විශේෂ වෙළඳ බද්ද රුපියල දක්වා අඩු කරන්නේ සහල් කිලෝ එකක් කාණානෙ කිරීමේදී. අත්ත යට ගනුදෙනුවක් අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. අද ඒ සම්බන්ධයෙන් කෘෂිකර්ම අමාත්‍යවරයා කසායේ බීපු ගොළුයෙක් වගේ නිහඬයි. මේ සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය රංජිත් සෙඹලාපිටියද අදහස් දැක්වුවා. විශේෂ වෙළඳ බද්ද බද්ද අඩු කරලා අවස්ථාවක් ලබා දීලා තින්නේ වරායේ හිර වෙලා තියෙන තොගයට පමණමයි. අය අලුතෙන් සහල් ආනයනෙට නෙවෙයි. තාම පැහැදිලිව එක මතක තියාගන්න ඕනේ. එක සතිය කාලයක් දීලා තින්නේ දැනට අර ජනවාරි මාසයේ අවශ්‍යතාවයට දුන්න පහසුකම යටතේ ගෙනල්ලා දින වෙනස් වීම නිසා රට ඇතුළට ගේන්න බැරුව වරායේ හිර වෙලා තියෙන තොගය නිදහස් කර ගැනීමට පමණයි අපි මේ සහනය සහල් සඳහා මේ ලබා දීලා තින්නේ. අනිත් මේක සතියයි තින්නේ. මේ සතිය තුල වුණේ හිර වෙලා තියෙන තොග ටික මුදා ගන්න ඕනේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත න්ියුස් YouTube channel එක අදම subscribe කරන්න.